අයිබෝන් ඔයාමක තිලා ඉන්නේ SL Geek channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක්. ගොඩදෙරට තියෙන ප්‍රශ්න තමයි මේ දවස්වල ස්මාර්ට්ෆෝන්ස් වල මිල ගණන් ගොඩක් වැඩි. මේකත් එක්ක ගොඩක් සාධාරණ මිලකට නෙවෙයි නැත්නම් ගන්න පුළුවන් අඩුම මිලට ගන්න පුළුවන් හොඳම ස්මාර්ට්ෆෝන්ස් මොනවද කියන එක සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්න ටිකක් තියෙනවා. මොකද මේද සාමාන්‍ය ෆෝන් එකක් වුණත් සෑහෙන ගාණක් වෙන නිසා. මේ තමයි මට බලා ගන්න දරස් එකකින් Nokia phones දෙකක් සෙල් වෙනවා ගොඩක් ලොකු ඩිස්කවුන්ට් ප්‍රමාණයක් එක්ක. ඉතින් ඒ ෆෝන්ස් දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් විශේෂයෙන් මේ ෆෝන්ස් ගැන ගොඩ දෙනෙක් කතා කරන නිසා වගේම ගොඩ දෙනෙක් රිවිව්ස් ඉරලා තිබ්බා. ඉතින් ඔයගොල්ලෝ මේ දන්න Nokia phones ගැන මගේ පළර වීඩියෝස් වල ගොඩක් දෙනෙක් රිවිව්ස් ඉරලා තියෙනවා. ඉතින් මම Nokia devices කීපයක් රිවිව් කරලා තියෙනවා. ඉතින් මගේ අත් දෙකේ තියෙන්නේ Nokia C20 එක සහ Nokia C01 Plus කියන ස්මාර්ට්ෆෝන්ස් දෙක. මේ ෆෝන්ස් දෙකේ තියෙන වැදගත්ම පොයින්ට් එක තමයි රුපියල් 30000 ගණන් වල සීමාව විතර ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන්ස් දෙකක් මේ තියෙන්නේ. මේ ප්‍රයිසස් ඔක්කොම විස්තර පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. සමහරක් විට විවිධ ප්‍රොමෝ කෝඩ්ස් ඩිස්කවුන්ට්ස් වගේ දේවල් හොයා ගන්න පුළුවන් වුණා. මේ ලින්ක්ස් උත් මේ විස්තර මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඉතින් මේ ඩිවයිසස් දෙකේම 2GB RAM එකක් සහ 32GB internal storage එකක් එනවා. ඉතින් අපි මේ ගොඩක් මේ entry level ස්මාර්ට්ෆෝන් එකක් ගැන කතා කරන්නේ. එහෙම නැත්නම් බජට් රේන්ජ් එකේ. ඉතින් බජට් එක මේ ප්‍රයිස් එකත් එක්ක ගනිද්දී මේ ෆෝන්ස් දෙකේ ඇත්තටම ගොඩක් දේවල් බලා ගන්න හැමෝම විශේෂයෙන්ම Android Go version එකත් එක්ක ඉන්නේ. මේක නත් අපි කතා කරන තව චුට්ටකින්. ඉතින් වීඩියෝ ෂෙයා කරන්න දෙන්නට දැනගන්න. මොකද මේ වීඩියෝ එකේදී අපි මේ දෙකම අන්බොක්ස් කරලා ඔයාලා මේ ෆෝන්ස් දෙක ගැන දැනගන්න ඕනේ හැම දෙයක්ම ඉතාමත් සරලව කතා කරනවා. වීඩියෝ ෂෙයා කරන්න SL Geek YouTube channel එකට අලුත් කෙනෙක් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේ Nokia phones වත් use කරලා තියෙනවා අනිවාර්යයෙන්ම use කරලා තියෙයි. පල්ලෙන් comment කරන්න ඔයාගේ experience එකත් අනිත් අයට දැනගන්න. තවදුරටත් කතා කරන්න ඕනේ අපි මේ devices unbox කරලම අපේ review එක පටන් ගමු. ඉතින් මම මුලින් පටන් ගන්න C20 එකෙන්. එහෙම නැත්නම් ටිකක් ලොකු device එකෙන්. ඔයාලට පේන්නේ නැති මේ box එක විවිධ දේවල් සඳහන් වෙලා තියෙනවා. විශේෂයෙන්ම soft logic warranty එකක් ගැන සඳහන් වෙනවා. ඒ වගේ 2 years security updates ගැන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව TRCSL approval එක මේ විදිහට බලා ගන්න හම්බෙනවා. ඉතින් box එක ඇතුලේ අපිට සාමාන්‍ය විදිහට අපේ device එක බලා ගන්න හම්බෙනවා. විශේෂම දේ තමයි අපිට වෙනම battery එක බලා ගන්න හම්බෙනවා. මොකද මේකේ එන්නේ removable back එකක්. මේක ගැන තව චුට්ටෙන් කතා කරන්න. තවදුරටත් අපිට back cover එකක් බලා ගන්න හම්බෙනවා. silicon back cover එකක්. ඊට අමතරව අපිට තව box එකේ ඇතුලේ බලා ගන්න හම්බෙනවා. hand free ඒ වගේ USB cables සහ chargers කියන දේවල් අපිට බලා ගන්න හම්බෙනවා. සම්පූර්ණ අංග සම්පූර්ණ box එකක් තමයි අපිට ලැබෙන්නේ. ඒ වගේ අපිට අගල C01 Plus එක පැත්තට යමු. මේ box එක unbox කරගෙන ඉඳි ඔයාලට පේන්නේ නැද්ද මේ වගේ තමයි අපිට box එක බලා ගන්න හම්බෙන්නේ. කලින් වගේම අපිට විවිධ stickers සහ විවිධ details බලා ගන්න හම්බෙනවා. ඉතින් මේකත් මේ විදිහට unbox කරගත්තට පස්සේ අපිට පේනවා device එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම තවදුරටත් අර කලින් වගේම අපිට battery එක බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම අපිට box එක ඇතුලේ තවත් accessories බලා ගන්න හම්බෙනවා. හරි. මේ තියෙන devices දෙක අපි දැන් unbox කරගත්තා. මේ දෙක අතර ඇත්තටම ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. බැලුවමට බලා ගන්න හම්බෙන පළවෙනිම වෙනස තමයි මේ දෙකේ sizes. ඉතින් සරලම ගොඩක් වෙලාවට වඩා අඩු size එකක් තියෙන display එකට යනවා නම් මේක ගොඩක් හුරු බුහුටි phone එකක්. හැබැයි price wise කතා කරද්දී මම ටිකක් මේකට පොඩ්ඩක් bias වෙනවා C20 එකට. මොකද පොඩ්ඩක් ලොකු display එකක් price එකත් එක්ක compare කරලා සහ මේකේ පොඩි අර premium look එකක් බලා ගන්න හැමෝම display එකේ සහ අනිත් දේවල් වල. මේ phones දෙකේම run වෙන්නේ Android Go කියන version එක. Android Go කියන්නේ මේ Google ල ලබා දෙනවා Android කියන එක ගොඩක් හොඳ experience එකක් අරගන්න පුළුවන් විදියට විශේෂයෙන් budget devices වලට හරියන්න Google ලගේම Android එකේම සකස් කරපු වෙනත් version එකක්. මේක Android එක වෙනසක් නැහැ. අනිත් එක විශේෂයෙන් මේ අපිට මේ Nokia phones වල බලා ගන්න අපිට ගොඩක් වෙලාවට stock ROM එක එහෙම නැත්නම් සාමාන්‍ය stock Android experience එකක් අපිට හම්බෙන්නේ. ඉතින් මේකත් එක්ක ගොඩක් වෙලාවට customizations අඩුයි. ඔයගොල්ලන්ට හරියම Android updates එක්ක අර හරියම තියෙන පිරිසිදු Android එක අපිට experience කරන්න හැකියාව තියෙනවා. ඉතින් විශේෂයෙන් මේ දෙකේම මේ phones දෙකේම මේ විදිහට රන් වෙන්නේ Android version එක 11 එක. මම කලින් කිව්ව විදිහට Android Go තියෙන්නේ. හැබැයි මේක රන් වෙන්නේ Android 11 කියන එක උඩ. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති කලින් මම රිවිව් කරලා තියෙන ගොඩක් Android Go වෙන devices වල මීටර ගොඩක් පරණ Android versions බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මේක Android 11 version එකත් එක්ක එන Go එකේ අපිට ගොඩක් features සහ ගොඩක් speed එක optimization සහ තවත් විවිධ දේවල් බලා ගන්න හම්බෙනවා. හරි. කතාව සරලව මොකද්ද මේ Android Go? මොකටද Android Go? ඉතින් මම අර කලින් කිව්ව විදිහට ඔයාලා මේ ෆෝන් එකක් use කරද්දී ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය Android ෆෝන් එකක් use කරද්දී යම් කිසි විදිහට applications හරි performance පාවිච්චි කරනවා ඊට පස්සේ stuck වෙන්න පුළුවන් මේකේ ප්‍රශ්න තියෙනවා. නමුත් Go කියන්නේ ගොඩක් වෙලාවට optimize කරලා හදපු application set එකක් එක්කෙන optimized OS එකක්. මේක නිසා ගොඩක් වෙලාවට ඔයාලට ෆෝන් එක use කරද්දී හිර වෙන තියෙන chance එක ගොඩක් අඩු ගන්නකට ගන්න ෆෝන් එකක් වුණත් හිර වෙන තියෙන chance එක ඒ වගේම ඔයා පාවිච්චි කරන data cost එක පවා අඩු වෙන විදිහට තමයි මේ device සකස් කරලා තියෙන්නේ. ඒ වගේම තවත් දෙකම හොඳ දෙයක් තමයි Nokia ආයතනයේ මාස 3කට සැරයක් software updates එහෙම නැත්නම් security patches release කරනවා. ඉතින් සාමාන්‍ය මාස 3කට සැරයක් විතර මේ වගේ update එකක් ඔයාලට install කරන එක මම හිතන්නේ ගොඩක්ම ලේසි. නිතර හිතෙන වෙලාවට updates එනවට වඩා ඒ වගේ මේ විදිහට updates එන නිසා මේ phones ගොඩක් කරලා up to date තියෙනවා. ඒක මේ phone එකේ performance වලට වගේම security අතරින් සෑහෙන හොඳ දෙයක් වෙනවා. අපිට අඟල් 5.45ක් සහ අඟල් 6.52ක් විතර තමයි අපිට මේ phones දෙකේ displays බලා ගන්න හම්බෙන්නේ. මේ දෙකම HD displays. display එකේ quality එක price එකත් එක්ක හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේ දවල් කාලේ එළියට ගිහිල්ලා මම
බ්‍රයිට්නස් චෙක් කරා කොහොමද බ්‍රයිට්නස් රේන්ජ් එක කියලා වගේ. ඉතින් සාමාන්‍ය ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් කියව ගන්න පුළුවන් මට්ටමක හොඳ ඩිස්ප්ලේ එකක්. එහෙම නැත්නම් හොඳ බ්‍රයිට්නස් රේන්ජ් එකක් අපිට මේ ෆෝන්ස් දෙකෙන් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන්ස් දෙකෙන් පසුපස දිහා බලුවොත් අපිට මේ ෆෝන්ස් දෙකම ප්ලාස්ටික් වලින් සකස් වෙලා තියෙනවා බලා ගන්න හම්බ වෙනවා සහ අමුතු ටෙක්ස්චර් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් කැමරා සෙටප් එක තියෙන විදිය ටිකක් වෙනස් ෆෝන්ස් දෙකේම. ඒ කියන්නේ ටිකක් මේකේ බජට් එකක ලුක් එකකට තියෙන. නමුත් මේකේ පොඩ්ඩක් මිඩ් රේන්ජ් එක වගේ ලුක් එකකට හදලා තියෙනවා. නමුත් ෆෝන්ස් දෙකේම එක කැමරා එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක අපිට බලා ගන්න හම්බ වෙනවා. Nokia logos බලා ගන්න හම්බ වෙනවා. වගේ ස්පීකර් එක ගොඩක් ලස්සනට සයිඩ් එකක ප්ලේස් කරලා තියෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. ෆෝන්ස් දෙකේම micro USB charging ports බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම 3.5 hands free port එකත් ෆෝන්ස් දෙකේම බලා ගන්න හම්බ වෙනවා. Nokia C20 එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මේ ෆෝන් එකේ මම කලින් කිව්ව විදිහට 2GB RAM එක. ඒ වගේ 32GB internal storage එක. ඉතින් පළවෙනි කාරණා තමයි මේක ගේමින් ෆෝන් එකක් නෙමෙයි. හැබැයි ඒකේ මීන් එක මේකේ ඔයාලට මේ ෆෝන්ස් දෙකෙන් ගේම් ගහන්න බෑ කියන එක නෙමෙයි. ඉතින් පර්සනලි මේ ෆෝන්ස් දෙකම අන්බොක්ස් කරලා මම මේ දෙකේ ගේම්ස් කිහිපයක්ම සෙල්ලම් කරා. ඉතින් විශේෂයෙන්ම අපි C20 ගැන කතා කරද්දී මේ දෙකේම එකම RAM එකම storage බලා ගන්න හම්බ වෙන්නේ. මේ ෆෝන්ස් වල chipsets බලා ගන්න හම්බ වෙන්නේ Unisoc chipsets. ඒ වගේ මේ ෆෝන්ස් වල අපිට බලා ගන්න හම්බ වෙන්නේ octa-core processor එකක්. ඉතින් මේකත් එක්ක මම විවිධ ගේම්ස් සෙල්ලම් කරා ඇත්තටම. ඉතින් මේ ගේම් සෙල්ලම් කරද්දී performance ගැන මට ඇත්තටම සතුටු වෙන්න පුළුවන්. මොකද මේ ෆෝන් එක ගොඩක් අඩු මුදලට ගන්න ෆෝන් එකක් වුණත් ඔයාලට පේන්නේ නැති මම විවිධ ගේම්ස් උදාහරණයක් විදිහට Free Fire වගේ ගේම්ස් සෙල්ලම් කරා, SL Nitro වගේ ගේම්ස් සෙල්ලම් කරා. මේ ගේම්ස් කිසිම ස්ටක් වීමක් නැතුව මට සෙල්ලම් කරන්න හැකියාව ලැබුණා. තවත් වැදගත් දෙයක් තමයි 3000 mAh බැටරි එක. මේ 3000 mAh බැටරි එකේ තියෙන විශේෂත්වය තමයි මේක removable බැටරි එකක්. සරලව කියනකොට හැකියාව තියෙන මේ ෆෝන් එකේ තියෙන පසුපස මේ විදිහට පසුපස තියෙන කවර් එක ඉවත් කරන්න හරියට ඉස්සර ආපු ස්මාර්ට්ෆෝන්ස් වගේ මේක සම්බන්ධයෙන් අපි කතා කරනවා නම් මේක එක එකන එක එක විදිහට දකින්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම දකින දෙයක් තමයි මේ වගේ entry level ස්මාර්ට්ෆෝන් එකක් ගනිද්දි ගොඩක් වෙලාවට ටික කාලයක් යූස් කරන්න මේ ෆෝන් එකක් අරගන්නේ. ඉතින් අවුරුද්දක් දෙකක් විතර යද්දි මේ ෆෝන් එකේ බැටරි එක charge වෙලා ඕන ෆෝන් එකේ බැටරි එක charge වෙලා බැටරි එක ටික ටික පොඩ්ඩක් අර කලින් වගේම හිටින්නේ නැහැ කියලා අපි දන්නවා. ඉතින් මේ වගේ වෙලාවට බැටරි එක අපිට මාරු කරගන්න හැකියාව තියෙනවා. නමුත් මේ ෆෝන් එක ලොක් වෙලා සීල් වෙලා වනම් අපිට ඒ දේ කරන්න හැකියාවක් නැහැ. හැබැයි දැන් ඔයාලට මේ බැටරි එක ටික කාලයක් මේ ෆෝන් එක යූස් කරලා බැටරි පහසුවෙන්ම ඔයාලටම රීප්ලේස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම කියන්නේ ප්‍රයිස් වැඩි ෆෝන්ස් වලත් එහෙම එන්න ඕනේ කියලා. මම කියන්නේ entry level ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේ ෆෝන් එකට ඒක සැහැණ වැදගත් වෙනවා කියලා. ඒ වගේම මම දකින විදිහට තමයි මේකේ SIM slot ගැන කතා කරොත් අපිට SIM slot එකක් සහ SD card slot එකක් බලා ගන්න හම්බ වෙනවා. C20 එකේ අපිට SIM slot දෙකක් සහ SD card slot එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ මේ ෆෝන්ස් දෙකටම ඔයාලට SD card එකක් යූස් කරන්න හැකියාව තියෙනවා. අපි කැමරාව පැත්තට ගියා ෆෝන්ස් දෙකේම අපිට selfie flash බලා ගන්න හම්බ වෙනවා. මේක ඉන්ටරෙස්ටිං. ෆෝන්ස් දෙකේම අපිට මේ වගේ selfie flash බලා ගන්න හම්බ වෙනවා. ඉතින් කළුවරේදී වුණත් ඔයාලට selfie එකක් capture කරන්න මේක උදව් කරනවා. ඉතින් ෆෝන් එකේ හරියටම specification size කියොත් අපිට බලා ගන්න හම්බ වෙන ෆෝන්ස් දෙකේම එකම වගේ කැමරාස්. ඉතින් මෙගාපික්සල් 5ක කැමරා එකක් තමයි අපිට ෆ්‍රන්ට් එකේ සහ බැක් එකේ කියන දෙකේම බලා ගන්න හම්බෙන්නේ සිංගල් කැමරාස් විදියට ඉන්නේ. ඉතින් වීඩියෝස් අපිට රෙකෝඩ් කරන්න හැකියාව ඇතර 720p දක්වා. ඉතින් මේකේ කැමරා ක්වොලිටි එක ඇවරේජ්. ඉතින් මේ ප්‍රයිස් එකත් එක්ක නැවතත් අපි කම්පෙයාර් කරමු. ඉතින් ඔයාලට සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙන විදිහේ කැමරා එකක් ඇවරේජ් කැමරා එකක් මේකත් එක්ක ලැබෙනවා. ඉතින් මේක සම්බන්ධයෙන් මට කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. මොකද මේ ෆෝන් එක මම කලින් කිව්ව විදිහට ජෙනරල් යූස් එකට අදපු ස්මාර්ට්ෆෝන් එකක් නිසා. මොනේ බයෝමෙට්‍රික්ස් පැත්තට ගියත් මේ ෆෝන්ස් දෙකේම ෆේස් රෙකග්නිෂන් ටෙක්නොලොජි එක ලැබෙනවා. ඉතින් ඒක නිසා ෆේස් අන්ලොක් යූස් කරනවට හැකියාව තියෙනවා. ඊට අමතරව කර පින් පැටර්න්ස් වගේ දේවල් උඩට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මම ෆෝන්ස් දෙක ගැන කතා කරන්න ඕනේ හැම දෙයක් ගැනම කතා කරා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම කලින් කිව්ව දේ මම පල්ලෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ ෆෝන්ස් දෙක පර්චේස් කරනවා නම් හෝ එහෙම නැත්නම් ප්‍රයිසස් විස්තර ස්පෙસિෆිකේෂන්ස් වල බලන්න. වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න වීඩියෝ නැත්නම් යාළුවෝ දෙනකනේ ඔයගොල්ලෝ SL Geek YouTube channel එක අලුත් කරන මතකතු පල්ලෙට රතු පාට subscribe button එක දැම්ම ප්‍රෙස් කරන්න. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එක හම්බ වෙනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.